ජීවිතේ වැරදුනේ නෑ කියන්න බෑ. ගොඩක් තැන්වල වැරදුනා. වෙලාවකට හිතුණා මංම වරද්දාගත්තද කියලා. හැබැයි මේ හැම වැරැද්දටම හේතු වුණේ ආදරය. ඔව්, මං ආදරේ හෙව්වා. මට නොලැබුණ, මට ඕනේ වුණ ඒ ආදරේ මං හැම තැනකම හෙව්වා. හැබැයි ඒ කිසිම තැනකදී මං හොයපු ඒ ආදරේ මට හම්බුනේ නෑ. ඒ හැම තැනකදීම වුණේ මං අසරණ වෙලා විඳවපු එක විතරයි. හැබැයි මට හම්බුනේ හැමෝටම මම මදි නොකියන්න ආදරේ දුන්නා. ඒත් ඒ කාගේ මොන පවකටද දන්නේ නෑ. මං ඒ හැම තැනකදීම ප්‍රතික්ෂේප වුණා. ඉතින් මං ආදරේ හොයන එක නැවැත්තුවා. අද තනියම ජීවිතේ විඳින්න තීරණය කළා. මට හමු වුණ හැමෝම මට ජීවිතේට හොඳ පාඩම් කියලා.